හෙලෝ ගයිස්, කොහොමද ඉතින් ඔයාලා හැමෝටම මචං? අදත් මචං මං ප්ලේ කරන්න යන්නේ ග්‍රැනි චැප්ටර් 2 2 තමයි. ආයි දන්නවයි මචං. මං අද පයින්න හිතන් ඉන්නේ මචං. මොකෙන්ද උඹලා දන්නේ නේ? හෙලිකොප්ටරෙන් මචං. අපි ඉස්සෙල්ලා මචං ගිහිල්ලා මෙතන තියෙන මේක තුනක් ගහමුකෝ, තුනක් විතර මචං. දෙකක් ගැහුවට මුන් එන්නේ නෑ බං සමහර වෙලාවට. මුන් ගිහින් ගෝත රැළනේ. අනී බං මෝඩ ජෝඩුව. ගැලපෙනවා නේ, ගැලපෙනවා මචං. ඒකයි බලපංකෝ. හොඳ වටයක් ගියා මචං. දැන් වරෙන් ග්‍රැනීත්. වරෙන් යකෝ. ඔය මචං. අනේ ඉතින් මචං ටේප් එක වටිනවා මචං හෙලිකොප්ටරෙන් යන්න මචං ඔයා දන්නවනේ. ඉතා අඩු ඒක වටිනවා බං. ඕක බැලුවම තමයි මචං අපිට හෙලිකොප්ටරේ පදින්න පුළුවන් වෙන්නේ. අය මොකුත් නෑ, මොකුත් නෑ, මොකුත්ම නෑ. අඩු ඈ මොකුත් නෑ. කවුරුත් නෑනේ මචං. අපි මෙහෙත් බලමු. හරි පැඩ්ලොක් එක ඒක නම් වැඩ නැති බං. මෙතන බලමු, මෙතනට තමයි මචං ගොඩ කරන්න තියෙන්නේ. ආ ඒක වටිනවා ඒ ෆියුස් එක මචං. ෆියුස් එකක් දාන්න ඕනේ. මෙයා බලමු. ආ අඩු ඉස්ටන් ගන්න කියන්කෝ. ඒ වටිනවා. දැන් වරෙන් තොපි ඈ. මං ග්‍රැනි ඇවිල්ලා. එනවා ග්‍රැනි එනවා යකෝ. ඔව් ග්‍රැනි. හර ග්‍රැනි කෑවද දැන්? ඔයාට සැපද? හරිද? ග්‍රැනි විනාඩි දෙකකට නිශ්ශබ්දතාවයනේ. දැන් වරෙන් තව වටයක්. මේ මුසලයා කොහෙන් එයිද දන්නේ අපි දෙපැත්ත. ආ වෙන වරෙන්. ආ හරි දැන් කෑවද? ඒ සැපට කොල්ලෝ. මට තෝගේ යතුරු දීපන්. ආ අඩු ඊ මොනවද බං පෙන්නන්නේ? වාපන් වාපන් වාපන්. ඒ අඩු යම යම යකෝ. මේ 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 අපිට මේ නුසුදුසු දේවල් පෙන්නනවා ග්‍රෑන්පා බං. බලපංකෝ මචං මූ ගවයානේ. ආ ඒක වැඩක් නෑ. අපි උඩට යන ගමන් ඉතින් මේ ෆියුස් එක දාගෙන යනවා නේ මචං. ෆියුස් එක. ටේප් එක යනවා මචං. දැම්මා. මේ අරපන්. අර ඒක හැන්ඩල් එක මචං ඒක වැඩක් නෑ. මේ අතට ගියාම අපි ඔහෙ යන්න එපා දැන්. මම හිතන්නේ වෙපන් ගියේ බං. අපේ වෙපන් එක ගන්න තියෙන්නේ ගිහිල්ලා. යමු කයි පල්ලෙහාට ගිහින් වෙපන් එක අරන් තියාගන්න. එහෙම නෑ මචං. අපි මේක රින්ගමුකෝ. අරේ ගහන්. හරි දැන් ඉතින් උඹලා ආවොත් ශක බුම් විශාල බලාස් මචං. ඌ නෑ නේද? එතන මචං හෙලිකොප්ටර් කී එක. ඒක වටිනවනේ. ඒක අපි මෙහෙන් දාගමු. ඒ කවුරුත් ඉන්නවද දැන්? බල නැගිට්ටද? නෑ නේ. ඊ ගෑණියක් ඔය දුවපන්. හැංගියා හැංගියා. ගෑණි මෙව්වා ඉද්දි කියලා එන්න හරිද? අපිට ඕන තැන අපි දුවනවනේ. ඔය කියලා ආව නම් හරිනේ. මං අර ගියා නම් මචං. ආ දැන් වරෙන්. වරේ. ඉඳා කාපිය. එක්කනි 20 වෙලා ගියේ බං. උඹලට පුළුවන් ද කියන්කෝ ඔය මාව හැප්පෙන්න මාත් එක්ක ඈ. අතන මොකද්ද බං? අඩු ග්‍රැනි අරකක් දාලා නේ බං. මොකද්ද බං අර කකුලට දාන්නේ බං මේ කතුරද මොනවද? ඊ මචං. දේවල් බාර තව අට්ටයක්. අපි මෙතනට ඉමු මචං. තව අට්ටයක් කොහෙන් එයිද දන්නේ නෑනේ. තට්ටය නැද්ද? තට්ටය නැද්ද කොහෙ බං? අපි මේ පින්තූර කෑල්ලක් දාගෙන ඉන්නේ. ඒ ගණන් දෝ. මට රේඩියෝ දාන සද්දයක් ගහනවා. ඔය තට්ටය තමයි ඔය මූසලයා තමයි ඔය රේඩියෝ දාන්නේ. ආවිර තට්ටය. ඉඳා කාපිය. මේ ෂේප හරිද දැන්? අපි මෙතනට දාගමු බලු ටික. එකක් දැම්මා. ෆොටෝ කෑල්ල දාන් ඉමු. මේසෙ උඩ ෆොටෝ කෑල්ල තියෙනවා මචං. යන්කෝ දැන් බලන්න අපි ෂොටිය කොහෙන්ද දැම්මේ බං? මේ මෙහෙ නේ. ගනින් ඒක. අපි උණ්ඩ දෙකක් ලෝඩ් කරන් තියන් ඉමුකෝ. ග්‍රැනි එහෙම නැගිටලාද බං? නැතුව ඇති නේ. ග්‍රැනි නැගිට්ටද? ඕකේ නම් මට ෂුවර් නෑ බං. තට්ටයන් අපි දැන්නේ ශකබුන් කරේ. ඒ වරෙන් ග්‍රැනි. දැන් මේ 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 වරෙන් ඈ උඹලා මේ හොයන්න තියාගන්න එපා ඈ. ඒ වරෙන් ඔව්. හොයමු. ඒක එකක් නෑනේ බං. මුන් මේ හරහට හිටියේ දන්නේ නෑනේ බං. ඒ හින්දා අපි ප්‍රොවිෂන් මචං. මේක ඉවර රින්ගුවක් දන්නේ නෑ. ඒ වරෙන් ග්‍රැනි උඹ මේ සෙල්ලම් කරන්න තියන් ඉන්න එපා. ඒ වරෙන් හෝ. වරින් බං මොනාද කරන්නේ? හරි මචං. උඹලට මං වෙන ඔය එන්නේ වරෙන්. ඉතින් ඔක මං පස්සේ කියන්නම් මේ මේ තියාගන්න. උඹ බලයන් මං යන්නේ නේද? තට්ටේ එහෙම ඉන්න. තට්ටේ දෙන්නේ ශකමුන් කරේ බං දැන් මූ දැන් ඉන්නේ කොහොමද? මේක අර යම යන්න. හරි මචං උඹලා මේ වීඩියෝ එක බලන්නේ ලයික් කරන්න නැතුව මොකද්ද බං නිකන් තියෙන ලයික් බටන් එක ඔබයම සබ්ස්ක්‍රයිබ් කරමු නැති අය මචං සබ්ස්ක්‍රයිබ් බටන් එක ගැම්මට ඔබාගෙන මචං ආයි දන්නවනේ ගැම්මටම ඔබාගෙන යමු මචං. අපි ස්ටන් ගන්න තැන තියාගමු. ඔව් අවශ්‍ය වුණොත් මචං. තට්ටේ එහෙම ආවද? තට්ටේ නෑ බං. හරි ඉවරයි. අපි මේ ටික දාගමු මචං ගැම්මට දුසුන් උඩ. අලු ගැම්මට දාන්න ඕනි බං. මේ නිකන් දාලා හරියනවද? ඌම නෑනේ බං. බලපන් මචං අපි අඬු කඩාගෙන යන්නේ යකෝ. මේක තව අඩු ඊ යන්. මේ තට්ටයගේ පින්තූරද බං මේ? මෝඩ තට්ටයක් නේ බං ඉන්නේ. මට පේන හැටියට එහෙම තමයි මචං. මෝඩ තට්ටයක් එන්න ඇති. ග්‍රැනි දන්නේ නේ බං චිත්‍රෙට නැග්ගේ. අඩු මේ ග්‍රැනීට චිත්‍ර අඳින්න පුළුවන්ද බං? මං නම් දන්නේ නෑ. දන්නේ උන් ඉන්නවා නම් පහළින් ගැම්මට කමෙන්ට් එකක් දාන්න යමු. හරිද? මේකත් දැම්මා දැන් අවසාන ෆොටෝ කෑල්ල තියෙන්නේ. දැන් ඉතින් මචං මේ ග්‍රැනීටයි ග්‍රෑන්ඩ්පාට යමු කැවිලා යන්නම දෙන්න ඕනේ. එදා දුන්න දෙයක් තියෙනවා නේ. දාමු බලන්න. මහා තව අපි තියෙනවා. කවුරුත් නැගිටලාද මචං? මේ මේ වරෙන් ඈ. ග්‍රැනි එහෙම නැගිට්ටොත් දුන්නේ මචං. ඒ අඩෝ දොරකෝ වරින් යකෝ එළියට බැහැපිය උඹ බැහැලා වරෙන් උඹලා හිල් කරලා දානවා උඹලාද වරෙන් යකෝ කූවන් උඹලා වරින්. හරි නෑ ඉඳපන් මං හොයන්න ආස ඇති නේ දැන් හොයලා ගහනවට. ආ ඉඳපන් මං හොයන්න ඉන්නම්කෝ දැන්. ඉඳපියෝ ඈ. මං ආසයි දන්නේ මචං හොයලා ගහනවට. ආ තාත්තේ නියන් පලයන් බයන්න. ආ ගනි වරෙන්. නියන් පලයන් බ යන්න. මේ පුළුවන් වැඩක්ද කියන්කෝ. බැරි වැඩමනි බං කරන්නේ. මුන් අහන්නේ නෑ බං. මේකනේ බං සීන් එක. ඔය ග්‍රැනි මාව හිර කරලා තියෙන්නේ. ආ මේකේ ෆොටෝ එක. මං හරිද බං මචං අවුරුද්දට කොහෙද මචං ගිය පාර අවුරුද්දට මං දා මේ ග්‍රැනි මට කෝල් එකක් දුන්නා හරිද? මේකි බං මට කෝල් එකක් දුන්නා අපේ ගෙදර එන්න ඕනේ කියලා. හේතුව මං දන්නේ නෑ මචං. දන්නවා බං. ඕකිට මොනවද මේ මහ ලොකු දෙයක් නෙවෙයි බං. මේකිට කැවුම් ගෙඩියක් කන්න කියන්කෝ. කවුද බං කැවුම් ගෙඩියක් කන්න එන්නේ? මං දන්නවා මචං ඔය ඕකි ආපුවම ගෙදර තියෙන සේ සතම ඉවර කරනවා. ඕකි නිකන් ඉන්නේ නෑ මචං. තියෙන බඩු මුට්ටු බං මොකක්වත් පීන්න බෑ බං. ඕකිට හොරකම් කරනවාමයි වැඩි හරිද? ඒ හින්දා මචං මං අර මේ මූට වැදුන්නේ නෑ බං. ඒ තව උණ්ඩයක් ගේන්න බැයි දැන්. ආයි කොහෙ බං උණ්ඩ තියෙන්නේ? ආයි උණ්ඩ නෑ නේ බං. කොහෙද දන්නේ නෑ නේ බං තියෙන්නේ. ආ මේ උඩ තට්ටුවේ ඇති නේ බං. යන්කෝ දැන් බලපංකෝ වැඩි 1 2 වෙලා යනවා බං. අර ඔහෙ නෙවෙයි බං. ඒ ඒ වරෙන් බං. දෙයියන් බලන්න. අරුන් නැගිටලා දන්නේ නෑ බං උන්දැලා ටික. එකෙක්ට දීලා තව එකෙක්ට දෙන්න පුළුවන් තරම එකක් මං ගාව තියෙනවා. හරිද? කවුරු නැතුව ඇති. අම්මට කන්නද? ඒ කෑව බං. ඒ ග්‍රැනි එනවද දන්නේ නෑ නේ බං. අර තුවක්කුව වැටුණා නේ. මේ සද්දෙට ආවොත් බං. ඌ මට ගහන්න. ඒ පිස්සුද? ඉක්මනට අපි ග්‍රැනි ගෑන් දීලා එමු. ඒක ලේසි නේ බං. අනේ අරු ඉන්නවනේ. ඊ මොකද්ද කවුද දැක්කේ දැන්? ආ වරෙන්. දැන් අපි වරෙන් කෝ පේරිමට වරෙන් මචං. ඒ කොහෙන්ද දැක්කේ? ආ වරෙන් කෝ දැන් පොඩ් බොයිද කියහන්කෝ. අනේ දෙන්න වෙනවා බං. උන් දෙන්නට එක ෂොට් එකකින් තියන්න බැයිද දන්නේ නෑ නේ බං. හොં බලමු. ආ ග්‍රැනි විතර වැදුනේ බං. අඩු තට්ටයට වැදුනේ නෑ බං. මේ මෙහෙට එමු බලන්න. ආ මොකද කරන්නේ මචං? මුට බින්දි උණ්ඩයක් නෑ බං. මම ඒ ඇස් දෙක වතුර තියෙනවා මං දැක්කනේ බං. අඩ ඌ බං මෙහෙමයි මචං සීන් එක වෙන්න ඇත්තේ. බං අර අපි අර අමුතු ඇටයට දුන්නනේ බං. අඩු ඌට දුන්නාම මේ මුන් දෙන්නට මේ ඩෝංගියක් දන්නේ නෑ බං. ඒකයි වෙන්න ඇත්තේ. මුන්ගේ දරුවා වෙන්න ඇතිනේ. ඒ පලයන් ග්‍රෑන්පා වදයක් එන්නේ නැතුව. උඹ එහෙම වද යන්න එපා. මූ යන්නේ නැද්ද බං? මේ මූ යන්නේ නෑ කියන්කෝ. අනේ මේ නිකන් පලයන් බං. ඒක අපි මුට අහුවෙමුද? අනේ දෙවෙනි දවසේනේ බං ඔය අහුවෙලා දාමුද? 3 days later. මේ අහුවෙලා දාමු බං. ඒ මු ගහන්නේ නෑ කියන්කෝ. Bruh. ගහන්න බැරිද? ඔය දැන් ගහපන්. මං උඹට අහු වුණා හරිද? නැතුව උඹ එන්න එපා මට ගහන්න ඈ. මට ගහන්න උඹ ඉඳපියකෝ. මූ ගියේ නෑ බං. මූ මාත් එක්ක ඇරියස් තියන් හිටියද බලපන්කෝ. අර ග්‍රැනි කැවුම් ගෙඩිය වගේ. ආ මට කියන්න බැරුණා මචං. ඊට පස්සේ මං ග්‍රැනි ගෙදර මචං යනවා කිව්වා හරිද පාර්සලයක් අරගෙන. ඊට පස්සේ බං මේ මං ගේට්ටුව ඇරියා බං. ඊට පස්සේ මේ ගේට්ටුව මේ වැහුවා කියහන්කෝ. අර දොර ඇරියා. පස්සේ මොකක් හරි ගැහුවා මචං. ඔළුවට වැදුනා බං සැරට පාර කියන්නේ. ආයි දන්නවනේ බං මොකා ගැහුවද දන්නේ නෑ. පස්සේ මචං මං මේ යට තියෙන කාමරෙන් තමයි මතු වුනේ බං. හරි ඉතින් මචං උඹලට ඉතින් අනම් මනම් සද්ද බද්ද ඇහෙනවද දන්නේ නෑනේ. ඕක තමයි මචං ලෝක ස්වභාවය. දන්නවනේ මචං. අචින්තිතම්පි භවති. චින්තිතම්පි විනස්සති බං. ඒකනේ අපි යමන් දැන් උඩට. මුන් දෙන්නට දෙන්නම්කො මං දැන්. උඹලට අමු ගැවිලා ඇටි හැලෙන්නම දෙනවා. තොපි ගොබ්බ තට්ටය මට ගහන්න ආනේ. දෙන්න. දැන් වරෙන්කො බලන්න. නෑ වරෙන්. ඉඳපියකෝ තොට දෙන්නම් ඈ. ඔව් වරෙන්කො දැන්. වරෙන්කො. දන්සැල පොලිමට වරෙල්ල හරිද? නැත්තම් මේ දන්සැල ඉවර වුණොත් මේ මේක මචං කොහොමද ඉවර වෙන්නේ නෑ. මුන් ඉතින් කොහොමද කෙරළම ඉන්න එපැයි. ඔය දන්නවා මචං. ආ වරෙන්. ආ ග්‍රැනි වරෙන්. තොට දෙන්න. ඔව් පලයන්ද. හරි. දැන් වරෙන් මෝඩ තට්ටයක්. තෝ මට ගැහුවනේ. දැන් කාපන්. මට ගහන්න උඹලා අනේ නිකන් පලයන් බං යන්න පුළුවන් වැඩක් කරහන් ගිහිල්ලා. දැන් අමුතු කාර්යයට දෙන්නකෝ බං ගිහිල්ලා. වරෙන් අමුතු මල්ලි. උඹේ තියෙන ඒවා ඔක්කොම ගලවලා දෙනවේ. මේ හරයක් ඔව්. උඹ සද්ද දැම්මම හිට දැන්නේ නේ බං. මේ මූ නෑ නේ බං. මූ මැරුණද බං? මේ ඉන්නේ, මේ ඉන්නේ, මේ ඉන්නේ. මේ මූ එනවා, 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 එනවා. ඒ වරෙන්. උන්ට දීපන් මං යනවා යන්න මචං. දැන් බොමු ගාව මොනවද තියෙන්නේ කියලා බලමු. මචං සේප්පු යතුරු. ඒ ගනින් බං. ඒ වරෙන්. වෙන තැනක අඩු ආන් අතන සීනුව. ඕක තමයි මචං අර ටිලි ටිලි ගගා සද්දය එන්නේ. බලපංකෝ වැඩි නේ මචං. ඔව් බං බලපංකෝ. පුදුමයි නේ. ආයි දන්නවනේ මචං මං නැතුව අඩු අතන තුන්ඩ දෙයක් තිබිලානේ. අනේ බං මාත් ගොනානේ. අඩු මං දන්නේ නෑනේ බං උණ්ඩ තියෙන තැන. දැන් මචං බඩු ටික ඔක්කොම හරිද කොහෙද? අනු දැන් නැගිටලා නැතුව ඇතිනේ. අපි මේක දාගෙන යමු. මේකත් දාගමු උඩට. එතකොට මචං යන්න විතරයි තියෙන්නේ බං. ආ අපිට තව ෂොටියක් ඕනද කොහෙද බං? අපිට පහළ ෂොටියක් අරන් එන්න වෙනවා මචං. ආයෙ බැහැලා ආයෙ ගිහින් එන්න එනවා මචං. අපි යමුකෝ දැන් පහළටම නේ මචං දේනේ තට්ටු. අපි අර අමුතු ජීවියාට කෙළියේ. මං එතනට යමු. මුන් නැගිටලා නැතුව ඇති. ග්‍රෑන්ඩ්පා තව ටිකක් මට ගැහුවානේ බං. ඒ යම උඩට. දැන් මචං උඩ වැඩ තමයි තියෙන්නේ. මේකත් ගිහින් දාගමු. දැන් මචං අර පින්තූර කෑලි තුන තමයි ඕන මචං. ඒකත් දාගමු ගැම්මටම ගිහිල්ලා. මේ කොහෙටද? මුන් දැන් කොහෙට? අඩි මං දැන් මෙතනට යන්නේ බං. ගානට වැටිලා මචං. දන්නවනේ. බං මේ තට්ටය පොට් එකක් තමයි මචං මං හිතන්නේ තියෙන්නේ. මේ බං මෝඩ තට්ටේ ඔළුවද මේ තියෙන්නේ? ඔව් බං ඔව් ඔව්. තට්ට ඔළුව අර බලපන්. කො බං කඳ? ඌට කඳක් නැද්ද? මං කඳ ගිනවද? ඌ තියෙන මචං කඳ. තට්ටේ අර කඳක් තියෙනවා කියන් ඔක කලිසම ගැට ගහන් ඉන්නේ මචං ලණුවෙන්ද කොහෙද? ඒ මී මොකේ තට්ටේ කොහෙද මං ඉන්නේ? අර සාලේ අතන අර තිබ්බ අර හෙලිකොප්ටර් කීයක තිබ්බේ එහෙද කොහෙද නේ බං? අඩෝ මෝඩ තට්ටයා. උඹ හිතුවද එහෙම ලීසියෙන් යන්න පුළුවන් කියලා? බෑනි මචං. මේක ඇරලා ගමු. මෙන්න මෙතන තමයි මචං අපි ඉලක්කෙට තියන්න තියෙන්නේ. එතකොට තමයි මචං මේ දොර ඇරෙන්නේ. දන්නවනේ මචං ඉලක්කය ගැන. ඉලක්කය මචං ඉලක්කය තමයි. දැන් තියලා තිබුණ නෑ බං බඩු ටික ගෙනල්ලාම එමු. එතකොට ලීසිනේ බං. කාටද ලීසි? අපිටමනේ මචං ඒ හින්දා යමන් යන්න. යම් බඩු ටික ගෙනලා තියාගමු. ආ එහා පැත්තට නැද්ද ඔහෙම එහා පැත්තේ තියෙන බෝට්. ආ තට්ටේ ඒ මොකටද තට්ටේ? ඌ මේ මු සිකියුරිටිද බලන්න. අම්මට ටෙක්නොලොජිය මචං. අර බලපන් තට්ටය. මූ මේ ලයිව්ද බලන්නේ. මූ අපි ඉන්න තැන බලනවත් දන්නේ. අර බලපන් හිටගෙන බලනවනේ. අඩෝ මෝඩ තට්ටය. උඹට බය කිව් කවුද කියහන්කෝ. ඉනෝ මෙතන. දැන් මචං අපි යනවා හරිද? යන්කෝ. යමන් බලන්න මචං මෙතන මොනවද තියෙන්නේ කියලා. ආ ෆියුස් එක. අඩෝ තට්ටය ඒ මෝඩ තට්ටලා. අඩෝ ගුණ. අඩෝ බූරුවා හැලපයා පිත්තලයා. ඒ උණ්ඩුක පුච්චා. මේ වරක අනේ ඌ ගියා බං යන්න. මොකට කන් දෙක ඇහෙනවද? බලපන්කෝ. නෑනේ බං. කන් ඇහෙනවා නම් ඕක බලනවනේ බං. ඕකට ඔයාට කියන්නේ මචං උණ්ඩුක පුච්චයා කියලා. දන්නවනේ. කවුරුත් නෑනේ අපි යම් යන්න බං. මේ මුනුත් එක්ක ඉන්න පුළුවන් කියන්කෝ. කැවුම් ගෙඩියටත් මචං පොර කන ග්‍රැනීත් එක්ක ඉන්න පුළුවන්ද? හරින්ද? මෙතන අන්ලිමිටඩ් බුලට් බං. මොනවා ඇති වෙනකන් ගන්නවා. වරේ යකෝ. ආ දැන් වරේ. ඒක එකපාරින් දෙන්න බලමු. මේක මෙහෙන් දෙන්නේ. තාම බලපන් උයිලා උන් ඉලා එඩි පයකෝ. හරිනේ වැඩේ. තව එකයිනේ. අඩුවේ. දැන් වරේ තෝ ඈ. තෝ තමයි ඔක්කොම කරන්නේ. එහෙම අවසාන එක. ඇටයා හිච්චා. අඩුවේ මේ කාපන් බං. හරිනේ බං වැඩේ. ගොඩනේ බං. ආවි දන්නවනේ බං ඉලක්කය ගැන. Oh my God! දැන් උන්ට එන්නේ නැද්ද? නෑ බං. ඊ මොකද ඊ කතුන් ටෙක්නොලොජිය මචං. මෙතන බලපන් ඔතනින් වැටෙනවා හරිද? මේ මචං මේ ෆියුස් එක දාලා යමු. දැන් වැටෙනවද බං? නෑනේ නෑනේ. අඩු මේ මොකද්ද? මේ ඔය යමු යන්න. ඔන්න මචං අපේ හෙලිකොප්ටරේ. මේ බලහන්කෝ හෙලිකොප්ටරේ මචං. බලපන් අපි ඕකෙන් තමයි ගැම්මට පැනලා යන්න හිතන් ඉන්නේ මචං. ඔය බලපන් හෙලිකොප්ටරේ. අපි යමු මචං මේකට ගැම්මට ගිහින් තෙල් ගිහින්. තෙල් ගහන්න නැතුව යන්න පුළුවන්ද කියන්කෝ. අරේ වරේ. කටුයි කහයි කොළයි නේ මචං. වැඩි ඊ මොන පාටද මං? ආන් අතන බෝම්බ නේ තිබ්බේ. අඩෝ අපිට ඕන වෙලාවට බෝම්බ යන්නේ එක එකටවත් ගහන්න. දැන් මෙතන බෝම්බ කියන්නකෝ. මාර වැඩි මචං. ඒකටත් ඉතින් හදලා තියෙන උන්ට සම්මානකින් දෙන්න. ආ දැන් ඈ ඒ කෝ දැන් මුළු ටේප් එකම අඩෝ ඕක ඇලෙව්වද බං? අඩී මොන ටේප් එකක්ද බං ඒක? අඩෝ ඒකේ මොන පෙත්තක් ඇලවුණා බං. ඒ මාර වැඩේ බං. මට යන්නත් බයයි වගේ යකෝ. මුල් එක පාටම කොහොම මචං අතෑරුණා ගිහින්. අනේ මේ අපි මේ ෂෝටියක් දාගමු බං ගිහිල්ලා. අඩෝ ඒක උන්ට තියෙනවා බං. අඩේ ෂෝටියක් දාගමු ඈ. ෂෝටිය දාගන්න ඇතුළට. අර දැක්කනේ සීට් එකේම දාගත්තා. අර පෙට්‍රල් කෑල්ලත් ඇර යනවා. රුපියල් එකක්වත් දෙන්නේ නෑ. ග්‍රැනි කියන්නේ පාටයි. උඹලා දෙන්න සවාරියන්ද අපි මේ කියන්න පෙට්‍රල් යන්න උඹලා සවාරියන්ට තියා ගන්නවා අර මෙව්. මේ දොරවල් එහෙම වහලා යන්නද? අපි මේවා වහලා එහා පැත්තෙන් ඉමු. ආතල්නි බං. අපිට යම යකෝ. ඔක්කොම වහගෙනම යමු මචං. අර අපි දන්නවනේ අපි වැඩක් කරොත් ගැම්මට මචං පිළිවෙලට කරන් යනවා. අඩේ කූ නෑ බං. ඉතින් මෙහින්ම යමු ඉතින්. ඇයි බං එහෙන් අඩු යම යම මෙහෙන් යමු බං. මචං මං ගෝත බූරුවනි. එහා පැත්තේ දොර වහලා බං. අහහ. දැන් අපි එහෙන් ඉමු. පිස්සුද බං මං මෝඩියද? අර එහෙන් ඇවිල්ලා මෙහෙන් ඇවිල්ලා දැන් මෙහෙන් යන්නේ. මං මේක විතරයි වහන්නේ. ආ ඉඳපන් මේක අතහැරෙන්න. අපිට එකක්වත් දෙන්නේ නෑ මචං මං. ඉඳපන් යකෝ. මේවත් අරන් යනවා. ඉඳපන්කෝ. තව මචං උන්ගේ ගෙදර මං පීරලම යනවා. ඒ බෝම්බයක් දාමුද? ඒ දාමු යකෝ. ගාමුකෝ බලන්න. මේ පල්ලෙහාට දාන්න වෙයිද දන්නේ නෑ නීව. ඒ මං ඒක වැට්ටුවද මොකද කරේ? මෙහෙ නෙවෙයි බං බෝම්බ තිබ්බේ හරි. යමන් මචං බලන්න. ඊට පස්සේ දැන් එකක් දාමු. පල්ලෙහාට දැම්මොත් පිපිදෙයිද මචං? ඒ කොහොමද? අඩී. අවසාන එක මචං. දැන් දාලා දිව්වෝ. අන්න මචං දැක්කනී දැන් මචං හරි. අඩෝ බලපන්. හෙලිකොප්ටර් එක කීයේ කොහෙද බං මං දැම්මේ? ආ මෙහෙනේ. මෙහෙනේ දැම්මේ. හෙලිකොප්ටර් එක යතුරු එපා යන්. මං අතින් කරවලා දෙනවන්නේ කියන්කෝ. බෑනේ මචං එහෙම යමු නේ. කවුරුත් නෑ නේද අපේ? උඹ බං අපි හෙලිකොප්ටරේ පොඩ්ඩක් බලලා යමු. ඉතින් මචං අපේ හෙලිකොප්ටරේ. දැකලා නැත්තම් බලා ගන්න ඉතින්. හෙලිකොප්ටරේ අපේ. මේක යමු යමු. අපි යනවනේ බං. යමන් මචං යන්න ඉතින්. දැන් යමන්. ගැම්මට පාක් කරලා තියෙන්නේ. ඔය මචං එහා පැත්තේ පයින්න බෑ. ඉතින් පනිමු බං මං ඩිනෝසර්. යමු යමු. අපි නගිමු මචං. ඔන්න බලමු. මේ බලපන් සිරම් අඩු නැමෙන්න බෑ බං. ඉඳගෙන තියෙන බලපන් මීටර් එහෙම තියෙනවා. හරි මචං දැන් යමන් අපි. මචං ගැම්මට ස්ටාර්ට් කරන ඈ. බලමුකෝ. ඔන්න කුටු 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 කුටු. ඔන්න දැන් යන්න මචං යන්නේ. යන්නම් ඔබ ගාවින් මං ඉන්නේ කරදරයක් වෙලා සත්තයි මං දිවුරන්නම් යනවා ඔබෙන් නෑ. හරි මචං අපි ගියා..